ආ. පුතේ හොඳට තද කරලා හිටවන්න. හරි. නිකන් තියන්නේ නෑ උඩින් ආ. ලොකු කෑලි කුඩාවට කඩා ගන්න. හරිද? ඉන්නකෝ චුට්ටක් ඉන්න පුතේ. කෝ ඔයාලා මොනවද කරන්නේ? ආ? ඔයාලා මොනවද කරන්නේ? පැල හිටවනවා. මොනවාද ඕකට දැම්මේ? ආ? පොහොර දැම්මා. වෙන දැම්මේ මොනවාද? පස් දැම්මා, වැලි දැම්මනේ. කෝ ඔයාලා මොනවාද කරන්නේ? ආ? මොනවාද කරන්නේ? ආ මොනවාද දැම්මේ ඕකට? මල් හිටවන්න මොනවාද දැම්මේ? වැලි දැම්මා වෙන? පොහොර දැම්මා. පස් දැම්මා, ගොම දැම්මා, ඔක්කොම කලවම් කරානේ. පුතාලා මොනවාද කරන්නේ? මල් හිටවන්න ඕකට භාජනයට මොනවාද දැම්මේ? පස් දැම්ම වෙන? තව? ටීචර් මේ බේසමට ගෙනලා දැම්මේ මොනවාද? පස් වෙන. ඔයාලා ගෙදරින් මොනවාද ගෙනාවේ? මල් වෙන. පොහොර නේ. ගොම ගෙනාවා නේ. ආ පොහොර ගෙනාවා. ඒකනේ හොඳයි. මොනවාද මේ ළමයි කරන්නේ? මොනවාද හිටවන්නේ? මල් මල්. මල් හිටවනවා. මල් හිටවන්න මොනවාද දැම්මේ? පොහොර. පොහොර දැම්මා. හොඳයි ආ ඔයාලා. ආ වැලි ගහ ගන්න. පුතාලා වැලි ගහ ගන්න ඈ. ඒකනේ නෝටි වැඩ කරන්නේ පුතේ. හරි හරි ඉතින්. තරහ ගන්න නෑ චූටි ළමයි තරහ ගන්නවද? චූටි ළමයි තරහ ගන්නවද? නෑ. තරහ ගන්නවා. තරහ ඔයාලට තරහ යනවද? ඔව්. මෙයා මගේ ෂීට් එකට වැලි දානවා. නෙමෙයි මෙයා. ආ. කාටවත් හිංසා කරන්නේ නෑ සුදු මැණික. ඉවරද දැන්? ලස්සනයි ආ හොඳයි. වතුර දාන්න. අපි පස්සේ වතුර දාමු ආ වැඩේ ඉවර වෙලා. චාන්ඩි පැටව් කොහෙද දුවන්නේ?